What's up YouTube? වාසිය වාසිය. Tadi vlog, welcome. තඩි ඔය තඩි කියන්නේ මං යාළුකමට තඩි. මෙයා අනවසරයෙන් ෆොටෝ ගන්නවා. අපේ කන්සෙන්ට් එක නැතුව ෆොටෝ ගන්නවා. හෙලෝ යාළුවනේ, සේමිනට පොඩ්ඩක් ස්මයිලින් පේන දවසක්. එතකොට කෝ දුල්සර පොඩ්ඩක් මේ එක ෆ්‍රේම් එකකට වරෙන්කෝ වත් විතර. ෆ්‍රේම් එක පොඩි. ඉතාමත් සංවේදී දසුනක්. මං හිතන්නේ සේමින මේ විශ්වවිද්‍යාල ජීවිතේට පිවිසුනාට පස්සේ අදද කොහෙද පළමු වෙන සංවේදී දිනය. සේමිනගේ ඔය හිනාව ඇතුලේ තියෙන හිනාවේ අපි දෙන්න විතරයි අපි දෙන්න විතරයි දන්නේ, දුල්සරයි මමයි විතරයි දන්නේ. මට කියන්න තියෙන්නේ අපේ සේමින පුතා ගැන තමයි. සේමින පව් ඇත්තටම මේ කොල්ලගේ හිනාව අස්සේ හැංගුණ හිනාව අස්සේ හැංගුණ මේ දුක අපිට තේරෙනවා නැතුව නෙමෙයි මෙතන ඉඳගෙන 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 අපි කනට ඉඳගෙන ඉඳගෙන මේ හිනාව අස්සේ හැංගුණ දුක අඩෝ තාම නෑ මිනිස්සු හිතයි ඕවා ඇත්ත කියලා. ඉතින් ඇත්ත තමයි. ඇයි ඇයි ඇයි? මේ බොත්තම බං. ගයිස් මේ මොකද ෆෝන් එක? මොකද ෆෝන්? ආ මේක ඔයාගේ මොලේට ෆෝන් එක අර ෆෝන් එක. S25 එකකින් ව්ලොග් එකක් කරනවා. මේ මුන් බත් වීඩියෝ කරනවා. මූ කැමරාවෙන් වීඩියෝ කරනවා. මේකි ෆෝන් එකෙන් වීඩියෝ කරනවා. මූ කැමරාවෙන් වීඩියෝ කරනවා. මූ කැමරාවෙන් වීඩියෝ කරනවා. මේකි ෆෝන් එකෙන් වීඩියෝ කරනවා. ඒ රූපා ඒ උඹේ බඩටම සූම් කරන්න පුළුවන් මේකේ කට ඇරියාම. කට ඇරියාම බං. කට ඇරියාම. අර කි ඇඳුම ගලවලා බලන්න බඩ. මම දැන් ෆෝන් නෑ මේකේ වීඩියෝ බලන්න බලන්න. කියන්න ඇහුන්නේ නෑ. Bye guys. ඉතුරු ටික? Welcome to our Nasas vlog. ඉතුරු ටික? ඇති ඇති. අයියෝ. උඹට මොනවද කියන්න තියෙන්නේ මචං? නිදිමතයි. No please. ආ? ලැන්යඩ් එකක් දාගෙන ඔක වැටෙනවා බං. ඔව් නේ. මොන හරි කියන්න. Hi. හායි. මොන හරි කියන්න තියෙනවද? රෙකෝඩ් බොත්. I hate this MF. MF කියන්නේ මොකද්ද? මට අද ගයිස් මේ අකාරිද මොකද්දෝ කියලා ඉවෙන්ට් එකක් තියෙනවා. ඊයේ eat me කියලා QR එකක් දාලා තිබ්බා. මේ අපි ඉතින් ඒක පැත්තට යනවා පොඩ්ඩක් ගිහිල්ලා බලමු නේ. මේ අද මේකි ව්ලොග් එක කරනවා කිව්වේ ඒ වුණාට මැදට ආවට පස්සේ බෑ කිව්වා. ඔව් බෑ. අනේ පලයන් යන්න. කියපන්. මේ යකාරි තිබුණාට කොල්ලොන්ට දුකින් ඉඳ යකාරි නෑ. ඇයි ඇයි උඹට දුක ඇයි? මට නෙමෙයි අපේ කොල්ලන්ට දුක හිතිලා තියෙන්නේ. කාටද? ඒ අපේ දුක හිතුණු කොල්ල කොහොමද? ඇයි උඹට දුක හිතුනේ? ඒ ඌ නෑ බං. කවුද දුක හිතුනේ? ඒ ඌ නෑ. කියන් කැමරා. අර අරුද? ඒ මොකද උනේ උඹට? දුක හිතුණ කොල්ල ඉන්නවා. දුක හිතුණ කොල්ල ඉන්නවා. ඒ මොකද? ඒ උඹට දුක හිතුණා කියන්නේ? මට Yo bro, what's up? Yo bro, what's up? මෙන්න මෙයාට ඔටු එක්ක බලන්න මේ අවුවේ. කො මා ඒ ෆෝන් එකට අද මං ඒ වුනේ. ලස්සන පෝස් එකක් දෙන්න. මං මෙහා පැත්තට යනකොට ෆ්ලෑෂ් ලස්සන පෝස් එකක් දෙන්න. ටයිකොන්ඩෝ කරනවා. මේකි ටයිකොන්ඩෝ කරලා කොන්ද කැඩලා ඉන්නේ. ඔව් ඔව්. බොරු බොරු. මේ එන්න එන්න. මේ අපි නටන්නේ නැද්ද? අපි නටන්න ඕනේ. මං නටන්න උඹට නටන්න ඕනේද? අයියෝ. ඉතින් යනකල්වත් ඉඳපන් මේකි දැම්ම නටන්න හදනවා මෙතන. අඩෝ මේ අඩෝ උඹට ඒක නටන්න පුළුවන්ද? කැමරාව වට්ටන්න. දැන් ඔයාට මොකක්ද දැනගන්න ඕනේ කියන්නේ ඔය කැමරාව අල්ලගෙන. හායි කියන්. වස්. හායි. වස්. වස්. ඒ කෝ ගයා නෑනේ. ගයා නෑ ගයා නෑ. ආ ඒකත් තමන් වෙන්නේ. හායි යාළුවේ අපි ආවා. අපි ආවා. අපි ආවා යකා හරි බලන්න. ඔබ ෆයිනල් ඩෙස්ටිනේෂන් බලලා තියෙනවද? හායි කියන්න. මේ we need some privacy here. Can you go and record others for a moment? Hi guys, welcome to Thadi's vlog. මේගොල්ලෝ මේ අවුවෙන් ඔටුවෙක් බලන්න ආවා නේ. ඔටුවෙක්? ඔව්. අඩ මං හිතුවේ අලියෙක් කියලා. එතකොට මේ ඔටුව ගැන මොකද කියන්න තියෙන්නේ? ඇත්ත වශයෙන්ම කිව්වොත් ඒ ඔටුවා ඔයා වගේ. ආ ගනි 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 ගනි. හරි, හරි, ඕකේ මාර අරන් පලයන්. බ්ලොග් එක ඔන්න. මේ මේක දෙන්න බෑ. මේ ස්ටෝල් එකෙන් මේවා දෙනවා කියලා දාලා තියෙනවා. ඔව්. වීඩියෝ එක. බලන්න බලපන්. නෑ නෑ රෙකෝඩ් එක ඔබලා ඔබලා. මේ ස්ටෝල් එකෙන් මේවා දෙනවා කියලා දාලා තියෙනවා. අපි ගිහිල්ලා මේ විදිහටම දෙනවද කියලා. අපි අහමු. උඹ අහපන් උඹ අහපන් මං. හලෝ රෙකෝඩ් කරනවා ඔල නෑනේ. මේ විදිහටම දෙනවද? ගණන් නෑ හැබැයි. මේ මොනවද තියෙන්නේ? පෙප්සි කප් එකක් දෙනවා 200ට. පෙප්සි කප් එක. අයියා කියන්නේ මොනවද? අයියා කිය. මේ දැන් නම් පෙප්සි විතරයි තියෙන්නේ. දැන් පෙප්සි විතරයිද? එකක් දෙනවා පුරවලා. අපි අර පැත්තේ පොඩ්ඩක් පටන් ගමු වරෙන්කෝ. මහත්තයා එන්න මහත්තයා බැලුන් ගන්න මහත්තයා. අඩ. නට නට මහත්තයා රුපියල් 100 රුපියල් 100 වීඩියෝ කරනවා නම් 150යි. ගන්න ගන්න ගන්න. බෝතලේ උස්සමුද? මේ අර මේ මෙයා තමයි ජොකන්ත කියන්නේ. ඒ මගේ ෆෝන් එක නෑ නේ බං. ඇදලා තින්නේ. ඈ ජොකන් දාන්න නැතුව තමයි එන්නේ. ඒක තමයි ජොකන්ත කියන්නේ. අවුලක් නෑ ස්ටෝල් එක අයියා කෙනෙක් සෙට් වුණා අපිට. මේ හැමිල්ල තඩිය නේද? 100k subscribers. අඩ මේ නෑ හැමිල්ල තඩිය නේද? මං දන්නවා ඔයා නේ අර. මේක ඇත්ත වශයෙන්ම කිව්වොත් මොනවත් නෑ ගන්න. වැඩක් නෑ මේක හිතලා. මේ මූ චැනල් එක කරනවා ඔය පෙන්නපන් මේක මේ බලපන්. නෑ අපේ එක නම් කරන්නේ නෑ. බලපන් 41.2k subscribers ඉන්නවා. Subscribe කරන්න මෙයා. 1 million subscribers. ජෝකාල් වල අඩ සිනාවට ජොකන්ත මේ අපිට සෙට් වුණා 41.2k subscribers ඉන්න ජොකන්ත කෙනෙක්. ජෝකාන්ත නම. ඔව් ඔව්. මොකද හිතෙන්නේ? මේක අල්ලගන්න බලන්න. මොකද හිතෙන්නේ? මොකද මට තේරුන්නේ නෑ. YouTuber කෙනෙක් අපි. YouTuber කෙනෙක් හම්බ සේමින ප්‍රොපෝස් කරන්න යන්නේ. ප්‍රොපෝස් කරන්න යන්නේ. මං කාටද මේ හතර දැන් ප්‍රොපෝස් කරන්නේ? අර හරවලට කරා. මෙයාටද? සේමින ප්‍රොපෝස් කරන්න ගියේ මල ගත්තේ නැති වන්ද සපත්තුව ගැට ගන්නවා වගේ ඉන්නවා දැන්. වැඩේ හිතුවට වඩා සාර්ථකයි ගයිස්. මොකද මේ ව්ලොග් සීන් එක ඔය යාළුවෝ ටිකත් එක්ක කරන්න ලේසි. ඒ ඉවෙන්ට් එකේ ඉතින් ලොකු සීන් එකක් නෑ. මෙතන මොකද වෙන්නේ? ඒ මොකද වෙන්නේ? මේ අයිස්ක්‍රීම් දන්සල. අයිස්ක්‍රීම් දන්සල. රස්නේ. පොලිමේ ඉන්නවද? ආ අපේ කට්ටිය නේ. අපේ කට්ටිය තමයි. මුන් අපේ කට්ටිය ආ මේ කිව්ව විතරයි මට මතක. මේ මියුසික් මැඩම්. නෝ නම් ඇවිදින්න මොකද ඉඩක් කියන්නේ? අල්ල ගන්න අනිත් අයට ඇවිදින්න. නෑ මම අර සින්දුවක් අහා හිටියේ උදේ පාන්දර. අපි දැන් සින්දු අහනවා. ඉතින් කතා කරන්න බැයි. කතා කරේ නෑ. Thank you, thank you. මේ බාන්න ගයිස් මේ අයිස්ක්‍රීම්. කපන් කපන්. ඒ රූපා ඒ රූපා අනේ මං ස්ට්‍රෝබෙරි කන්නේ. ආ නෑ මං මේක දීපා. හායි කියන්න. යසස් බ්‍රෝ යසස්. අපිට කන්න පින නෑ. සුද්ධ කරමු. කවුද වැට්ටුවේ? මේ ඇදලා ගත්ත. අයිස්ක්‍රීම් එකක් එතිකල් විදිහට දෙන්නවා දන්නේ නෑ. එතිකල් මට අදාළ නෑ මට කන්න බැරි වෙච්ච එක දුක. මේක නිකන් හරියට පපුරු ටිකකට ෆ්ලේවර් එකක් දාලා වගේ. අපිට කන්න පින නෑ. මට අල්ලපන් මට අල්ලපන් මට අල්ලපන් මට අල්ලපන්. මෙයා වගේ. අඩෝ මට දෙක දෙක වෙනවා. මගේ ඇහැ එකක් පොඩ්ඩක්. අම්මෝ මට මහන්සි. මං ඉඳගත්ත අරුන් ගියා. මේ අද නම් මැනුවල් නෙමෙයි ගහලා තියන්නේ අද ඔටෝ දාලා තියෙන්නේ. ෆුල් බ්ලාස්ට් එකකින් යන්නේ ඔටෝ. නටන්නද යන්නේ? නටන්නද යන්නේ? ආ මේ ආ. මට තියෙන ප්‍රශ්නේ ඇයි උඹ නිකන් අන්යුෂුවල් නෝමල් ළමෙක් විදිහට ඉඳපන්කෝ. ඔව්..